සුබ දවසක් යාළුවනේ ඔක්කොටම. ඔයාලව සාදරයෙන් පිළිගන්නවා Ryzen Tech YouTube channel එකට. වෙනද වගේ මම අද වීඩියෝ කරන් ආවා. මම අද ඔයාලට කියලා දෙන්න ආවේ Google quiz එහෙම නැත්නම් Google Forms හදන්නේ කොහොමද කියලා. වෙනද වගේම ඔයාලා තාමත් මාව subscribe කරලා නැත්නම් මාව subscribe කරන් යන්න. එහා පැත්තේ තියෙන bell icon එකත් ඕල් දාන් යන්න. මම දාන අලුත්ම වීඩියෝ ඔයාලටම notification මාර්ගයෙන් ගෙන්න ගන්න. අපි වීඩියෝ එකට යමු. මුලින්ම ඔයාලගේ Chrome browser එකට යන්න. Chrome browser එකට ගිහිල්ලා මෙතනින් type කරන්න Google Forms කියලා. Google Forms කියලා type කරලා search කරන්න. එතකොට ඔයාලා මෙහෙම interface එකක් කරනවා. මෙතන මේ තියෙන්නේ Google Forms create කියලා. ඒක ටච් කරන්න. ඒක ටච් කරාට පස්සේ ඔයාලා මෙහෙම ඉන්ටර්ෆේස් එක කරනවා. මේකේ මේ නිල් පාට කොටුව දෙන්න go to Google Forms කියන එක ටච් කරන්න. හරියටම එතකොට ඔයාලා මෙහෙම ඉන්ටර්ෆේස් එක කරනවා. මේකේ තමයි අපි හදන ප්‍රශ්න ඔක්කොම ටික මේකේ තමයි හදන්න ඕනේ. මෙතන මේ untitled form කියන එකේ ඔයාලා කරන subject එකේ නම දෙන්න. මම මගේ නම දෙන්නම්. නිකන් මම ඔයාලට පෙන්නන්න හදන්නේ. ඔයාලගේ නම දෙන්න. දුන්නාට පස්සේ මෙතනත් rename වෙනවා. form description කියන එක ඒකට ඔයාලා දෙන්න ඕන ඔයාලගේ ප්‍රශ්න ටික හදන්නේ මොකක් සම්බන්ධයෙන්ද? මොන පාඩම සම්බන්ධයෙන්ද කියලා ඔයාලා ඒක දෙන්න ඕනේ. මේකේ මම දෙන්නම් එතකොට මෙතන ඔයාලා අනිවාර්යෙන් දෙන්න ඕනේ මෙතන මේ ඔයාලගේ පාඩමේ නමට අනුව ඔයාලා එක දෙන්න. ඊට පස්සේ මෙතන මේ untitled question කියලා තියෙනවා. මේකේ අපි ඉස්සෙල්ලාම ළමයාගේ නම දැනගන්න බෑ. ඒකින්ද මේක ටච් කරලා මෙතනින් නම කියලා දෙන්න. ඔයාලා සිංහලෙන් ගන්නවා නම් සිංහල, ඉංග්‍රීසියෙන් නම් ඉංග්‍රීසියෙන් name කියලා දෙන්න. ඊට පස්සේ මේක ටච් කරලා මෙතන මේ තිත්තුන ටච් කරලා මෙතන ඔයාලා නම කියලා ටයිප් කරාට පස්සේ මෙතන මේ මල්ටිපල් choice කියලා තියෙනවා. ඒක ඔයාලා මේ ඊතරේ ටච් කරලා මෙතනින් short answer කියන එක දෙන්න. ඊට පස්සේ ආයේ මෙතනින් අපි address එක එහෙම ගන්න බෑ. ඒකින්ද මෙතන මේ තිත්තුන ටච් කරලා මේක duplicate item දෙන්න. ඊට පස්සේ මේක ආයේ duplicate වෙනවා. මතක් කරලා මේක rename කරන්න. ඊට පස්සේ මම දෙන්නම් ලිපිනය. ඒක short answer. ඒකත් එතනින් ටච් කරලා short answer දෙන්න ඕනේ. ඊට පස්සේ මම තව එකක් දෙන්නම්. ඒකත් මෙතන තිත්තුන ටච් කරලා මේක duplicate කරන්න. ඊට පස්සේ ඒකට දෙන්න මම දෙන්නම් ඒකට පාසල කියලා. පාසල. ඒක short answer වුණා මේකෙම duplicate කරන හින්දා. ඊට පස්සේ දැන් මේ නම අනිවාර්යෙන් ඒ ළමයා ඇතුළු නම ඇඩ් කරලා තමයි මේකට join වෙන්න ඕනේ. එහෙම කරන්න නම් මේ required කියලා මෙතන මේ තියෙන්නේ. මේක ටික් එක දාගන්න. එතකොට ළමයාට නම type කරලා තමයි මේකට join වෙන්න පුළුවන්. ලිපිනය කියන එකත් ඕන නම් ඒකත් දෙන්න. පාසල කියන එක required දාන්න. එතකොට මේ තුන සම්පූර්ණ කරන්න නැතුව මේ ළමයාට මේ quiz එක fill කරන්න බෑ. ඊට පස්සේ අපේ ප්‍රශ්න ඇඩ් කරන්න වෙනම section එකක් ගන්න. මෙතන මේ දකුණු පැත්තේ අයිනේ තියෙනවා. අයිනම කොටු දෙකක් ත්‍රිකෝණාස්ත්‍රාකාර මේවා දෙකක් තියෙනවා. ඒක ටච් කරන්න. එතකොට අපිව section එකක් හැදෙනවා මෙතනින්. section එක හැදුනාට පස්සේ මෙතන untitled section තියෙනවා. ඒකත් rename කරන්න අර ඔයාලගේ පාඩමේ නමම දාන්න.
ඊට පස්සේ මෙතන අර ඩිස්ක්‍රිප්ෂන් එකම දාන්න. ඔයාලගේ පාඩමේ මොකක් අනුවද මේක වෙන්නේ කියලා. මම ඒක දාන්න යන්නේ නැහැ. ඔයාලා දාන්න. ඊට පස්සේ මේකේ ප්‍රශ්න හදන්න මෙතනින් මේ ධන මාක් එක වම් පැත්තේ අයිනෙම තියෙන ධන මාක් එක ගන්න ටච් කරන්න. එතකොට ඔයාලා දෙවෙනි සෙක්ෂන් එකේ ඔයාලා සෙක්ෂන් එකට එනවා. මේකේ සෙක්ෂන් එකේ මේ ප්‍රශ්නේ මෙතන ක්වෙස්චන් කියලා තියෙනවා. මෙතන ඔයාලගේ පළවෙනි ප්‍රශ්නේ ටයිප් කරන්න. මෙහෙම අංකෙත් දාන්න. පළවෙනි ප්‍රශ්නේ 1 කියලා දාලා එතනින් එක දැම්මා. මෙතනින් ප්‍රශ්නේ ටයිප් කරනවා. මම නිකන් නෝමල් ප්‍රශ්නයක් දෙන්නම් නිකන්. ඔයාලගේ පළවෙනි ප්‍රශ්න මෙහෙම දීලා මෙතන මල්ටිපල් චොයිස් දෙන්න ඕනේ. මේකේ මල්ටිපල් චොයිස් ආවේ නැත්තම් මෙතනින් ඔයාලා දෙන්න. ඊට පස්සේ මෙතන ඔප්ෂන් එකේ ඔයාලගේ ප්‍රශ්නෙට අදාළ උත්තර ටික මෙතනින් දෙන්න. මම නිකන් දෙන්නම් ඊට පස්සේ මේ කායේ දෙවෙනි උත්තරේ දාන්න. මෙතන මේ යට තියෙන ඇඩ් ඔප්ෂන් කියලා ඒක ටච් කරන්න. ඊට පස්සේ ඒකට දෙනවා ඔයාලගේ දෙවෙනි උත්තරේ. ඊට පස්සේ ආයේ තුන්වෙනි ගන්න ආයෙත් ඇඩ් ඔප්ෂන් දෙන්න. ඒකට මම දෙනවා 3. ඊට පස්සේ ආයේ හතරවෙනි එක දෙන්නත් ඇඩ් ඔප්ෂන් ටච් කරලා උත්තර දෙනවා. ඊට පස්සේ මම පළවෙනි එක හදාගත්තා. දැන් ඔයාලගේ පළවෙනි ප්‍රශ්නේ තියෙනවානේ මේක එක සෙක්ෂන් එකක් තියෙන්නේ. ඊට පස්සේ දෙවෙනි ප්‍රශ්නේ නෙක්ස්ට් කරලා ගන්න ඕන නම් ඔයාලා තව සෙක්ෂන් එකක් ගන්න ඕනේ. නැත්තම් එකම සෙක්ෂන් එකේ ප්‍රශ්න දෙකක් තියෙනවා නම් තව එකක් මෙතනින් ඇඩ් කරන්න. මේ ධන එක ඔබලා තව එකක් ඇඩ් කරන්න. එතකොට ප්‍රශ්න දෙකක් තියෙනවා එකම සෙක්ෂන් එකේ. ඒ ප්‍රශ්න දෙකම කරාට පස්සේ නෙක්ස්ට් කරාට පස්සේ තමයි ඊළඟ තුන්වෙනි ප්‍රශ්නයට යන්නේ. ඔයාලට එහෙම වුණා නම් එහෙම කරුව හැකියි. මම දැන් තව සෙක්ෂන් එකක් ගන්නම් දෙවෙනි එකට. මේ පළවෙනි ප්‍රශ්නෙට පළවෙනි සෙක්ෂන් එක දෙවෙනි එකට ආයෙ සෙක්ෂන් ගන්න ඕනේ නැහැ. එතනින් මෙතන මේ සෙක්ෂන් 2 කියලා තියෙන්නේ. ඒක 33 ටච් කරලා මේක ඩුප්ලිකේට් සෙක්ෂන් දෙන්න. ඊට පස්සේ අපිට සෙක්ෂන් 3 වෙනි එක ආවා. මෙතන පාඩමේ නම තියෙනවා. ඔයාලා දුන්න ඩිස්ක්‍රිප්ෂන් එකේ එහෙමම තියෙනවා. මෙතන ඔයාලගේ ප්‍රශ්න විතර රිනේම් කරන්න. ඊට පස්සේ අංක 2 දාලා මම නිකන් මේකේ එකක් දෙන්නම්. ඊට පස්සේ ඔයාලගේ මෙතන උත්තර ටිකත් තේමමයි ඇවිල්ලා තියෙන්නේ. ඔයාලා ඒක අනිවාර්යෙන් රිනේම් කරන්න. ඊට පස්සේ ඔයාලගේ ඒ ප්‍රශ්නෙට අදාළ උත්තර ටික දෙන්න. හරි. ඊට පස්සේ මම දෙවෙනි සෙක්ෂන් එකත් එහෙම තුන්වෙනි එකත් හදුවා. ඊට පස්සේ හරි. ඊට පස්සේ මම ඔයාලට තව එකක් කියලා දෙන්නම්. මේක පොඩ්ඩක් ලස්සන කරන්න. අපේ ක්විස් එක ලස්සන කරන්න. මෙතන මේ ඊතලයක් තියෙන දකුණු අත පැත්තට. ඒක නෙමෙයි ඊට එහා පැත්තේ තියෙනවා තීම් කියලා එකක්. ඒක ටච් කරාට පස්සේ මෙතන choose an image කියලා තියෙනවා. ඒකෙන් ඔයාලගේ හදපු cover photo එකක් මොකක් හරි add කරන්න පුළුවන් මේ upload කියන එකෙන්. මම මේකේ default themes එකක් දෙන්නම්. දීලා මෙතන insert කියන එක ටච් කරන්න. ඊට පස්සේ ඔයාලට කැමති theme color එකක් මෙතනින් දැම්ම හැකි. ඊට පස්සේ මෙතනින් apply මන් දෙනවා. ඊට පස්සේ ලස්සන වෙනවා. ඊට පස්සේ අපි දැන් මේ හදපු එක තාම quiz එකක් වෙලා නැහැ. අපි දැන් මේක quiz එකක් කරන්න මේ 33 ටච් කරලා මෙතන setting එකට යනවා. setting එකට ගියාට පස්සේ මෙතන general එකේ තියෙනවා limit මේ එක ළමයෙකුට මේ ටික් එක දැම්මොත් එක ළමයෙකුට එකපාරයි මේක කරන්න පුළුවන්. ටික් එක අහ කරොත් ළමයෙකුට දෙතුන් පාර මේක කරන්න පුළුවන්. ඒක ඔයාලගේ කැමැත්ත අනුව තමයි ඉතින් මම මේක දානවා. මේක අනිවාර්යෙන් දානවා නම් දාන්න. මේක දැම්මම මේ ළමයාට එකපාරයි කරන්න පුළුවන්. ඊට පස්සේ presentation කියන එකට යන්න. ගියාට පස්සේ මෙතන තියෙනවා show progress bar. ඊට පස්සේ මෙතන shuffle question order. ඒ කියන්නේ ළමයාගෙන් ළමයාට ප්‍රශ්න පොලිම මාරු වෙනවා. කියන්නේ එක ළමයෙකුට තියෙන ප්‍රශ්න පොලිම නෙමෙයි අනිත් ළමයාට තියෙන්නේ 1 2 3 මාරු වෙලා තියෙන්නේ. මම ඒක දෙන්නේ නැහැ.
ඊට පස්සේ තමයි ක්විසස් තියෙන්නේ. ඊට පස්සේ මේක මේ ටික් එක දාගන්න ඕනේ. දාගත්තට පස්සේ හරි. ඊට පස්සේ මේක සේව් දෙන්න. අර විදිහටම කරන්න. ඊට පස්සේ සේව් දුන්නාට පස්සේ එහෙම එනවා. ඊට පස්සේ අපි දැන් අපේ ප්‍රශ්න ටික තියෙනවානේ. දැන් මේකට අපි හරි උත්තරේ දෙන්න ඕනේ. ඒතකොට තමයි ළමයා මේක ෆිල් කරලා ඉවරනාට පස්සේ සබ්මිට් කරාට පස්සේ ඒ ළමයාට එහෙමම එයාගේ ලකුණු ගන්න නැත්නම් ස්කෝර් එක බලාගත්ත හැකි. ඒක හදන්න තමයි අපි දැන් ක්විස් කරේ. ඒක කරන්නේ මේ පළවෙනි ප්‍රශ්නේ ටච් කරා. මෙතන මේ හරි ලකුණ එබුවා. මේ කොටුවක් එක තිබ්බ හරි ලකුණ එබුවා. එබුවාට පස්සේ මෙතන පොයින්ට්ස් ගන්න එනවා උඩින් දාන්න. එතකොට ඔයාලා මේ ප්‍රශ්නෙට අදාළ ලකුණු ගන්න දාන්න. මම 10 දාලා මෙතනින් මේකට දාන්න. හරි උත්තරේ දෙනවා. ඊට පස්සේ ඒක අනිවාර්යෙන් ඩන් කරන්න. ඊට පස්සේ ඒක හරි. ඊට පස්සේ මෙතන දෙවෙනි ප්‍රශ්නෙට ටච් කරන්න. ටච් කරලා ඒකෙත් අර හරි ලකුණ ටච් කරලා මෙතන ලකුණු ගන්න දෙන්න. දීලා මේකෙත් හරි උත්තරේ තෝරන්න. තෝරලා මෙතනින් ඩන් දෙන්න. ඊට පස්සේ අපි ඒකත් හරි. ඊට පස්සේ හරි ප්‍රශ්න දෙකයිනේ හැදුවේ. හරි. ඊට පස්සේ අපි දැන් මේක පොඩ්ඩක් ප්‍රිවිව් එකක් බලමු. ප්‍රිවිව් බලන්න මෙතන උඩ තියෙන මේ තිත් තුන ටච් කරලා මෙතන ප්‍රිවිව් කියන එක දෙන්න. එතකොට ඔයාලව මේකේ ප්‍රිවිව් එකට ගෙනියනවා. මෙහෙම එකක් එනවා. දැන් මේ නම් දෙන්න නැතුව මේක නෙක්ස්ට් දෙන්න බෑ. හර එකනේ. නම මම ගන්නවා. රයිසන්. ඊට ලිපිනයක් දෙන්න. පාසලක් දෙන්න. ඊට පස්සේ නෙක්ස්ට්. ඊට පස්සේ ළමයාට ලේසි මේ විදිහ. පළවෙනි ප්‍රශ්නේ එක සෙක්ෂන් එක තියෙනවා. ළමයා ඒක ෆිල් කරාට පස්සේ නෙක්ස්ට් දෙන්න පුළුවන්. නෙක්ස්ට් දුන්නාට පස්සේ දෙවෙනි ප්‍රශ්නේ කරන්න පුළුවන්. අර ප්‍රොග්‍රෙස් බාර් කියන්නේ මේ මෙතන මේ තියෙන කොළ පාට කොටුවට ඒ ප්‍රශ්නේ මේක පිරෙනවා. ඒ ළමයා ප්‍රශ්නේ ෆිල් කරන්න මෙතන මේ ප්‍රොග්‍රෙස් බාර් එක පිරෙනවා. ඒකට තමයි ප්‍රොග්‍රෙස් අර බාර් එක කියලා තිබ්බේ කලින්. ඊපස්සේ නෙක්ස්ට් කරලා දෙවෙනි ප්‍රශ්නෙටත් උත්තරේ දුන්නා. දැන් සබ්මිට් කරනවා. සබ්මිට් කරාට පස්සේ මේ තියෙන්නේ ඒ ළමයාට ඒක ශනික view score එක බැලුවා ඒක. ඒක view score දුන්නාට පස්සේ එයාගේ ගාන මෙතන මේ total points කියලා පෙන්නනවා. 20 දැන් මම ප්‍රශ්න දෙකක් ඇදුවා. ඒකට total points දුන්නේ එකකට 10 ගානේ. ඒතර ප්‍රශ්න දෙකයි 20යි 20ෙන් දැන් මෙතන ලකුණු ගාන පෙන්නනවා. නම පෙන්නනවා, ඇඩ්‍රස් එක, පාසල. ඊට පස්සේ මෙතන ප්‍රශ්නේ දාලා අපේ correct answer එකත් යටින් පෙන්නනවා. උත්තරේ වැරදුනොත් correct answer එක යටින් පෙන්නනවා. ඒක ලේසි. ඊට පස්සේ දැන් මේක අපි link එක send කරන්න ඕනනේ. ඒකින් දායි form එකට යා. එතකොට දැන් මේ අපිට බලාගත්ත හැකි මේක ළමයි කී දෙනෙක් fill කරලා තියනවද කියලා. මෙතනින් පෙන්නනවා response එක. නම පෙන්නනවා. පාසල ඒ ටික බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපි මේකට ගිහිල්ලා දැන් මේක මේ තිත් තුන ටච් කරාට පස්සේ මේක තව ටීචර් කෙනෙක් එක්ක හරි ෂෙයා කරගන්න පුළුවන්. මේක බලන්න. මේ ඇඩ් කොලැබොරේටර්ස් කියන එකෙන් පුළුවන්. ඊට පස්සේ මේකේ print එකක් ගන්න පුළුවන් print එකෙන්. ඊට පස්සේ මේක කොපියක් ගන්න පුළුවන්. මේක ඉස්ටා එකක් දාගන්න. මේක නැති වෙනොත් ඊට පස්සේ අපිට දැන් මේක ෂෙයා කරන්න link එක ෂෙයා කරන්න ළමයින්ට ෆීල් කරන්න මෙතන මේ ඊතලේ ටච් කරලා ඊට පස්සේ මෙහෙම එනවා. මේකෙන් මේ ඊමේල් එකේ හැඩේ මෙතන ලියුම් කවර තියෙන්නේ. ඒක නෙමෙයි ඊට එහා පැත්තේ එක මේක ටච් කරන්න. ඊට පස්සේ අපිට මෙතන link එක පෙන්නනවා. මේකෙන් shorten link කරන්න. ඊට පස්සේ URL එක පොඩි වෙනවා. ඊට පස්සේ මෙතන copy කියලා තියෙනවා. copy කරන්න. ඊට පස්සේ ඔයාලට link එක copy වෙනවා. ඊට පස්සේ ඒක ඔයාලගේ group වලට දාන්න තියෙන්නේ. ඊට පස්සේ ළමයි ෆීල් කරපු ගන්න දැන් මෙතන response එක පෙන්නනවානේ. මේක බලන්න ලේසිම විදිහක් තියෙනවා. මෙතන මේ උඩ මේ කොළ පාට කොටුවක් තියෙන්නේ. සුදු පාට ඉරිදයක් ගහලා ආන් ඒක ටච් කරාට පස්සේ මෙතනින් create කියලා
ඔයාලව Google Drive එකට ගෙනියනවා එතනින්. ඔයාලව Excel sheet එකට තමයි ගෙනියන්නේ. මේකෙන් ඔයාලට ඒක ළමයි කී දෙනෙක් පුරවලාද, කොහොම පුරවලා තියෙන්නේ, ලකුණු කීයද, නම, පාසල, ඒ ටික ඔක්කොම බලා ගන්න පුළුවන්. හරි යාළුවනේ, මෙතන මේ Excel sheet එක පෙන්නනවා. මේක මගේ ෆෝන් එකේ ඕපන් වෙන්න Excel sheet කියන app එක download කරන්න කියනවා. මේ ඔයාලගේ දුන්නේ නැත්නම් ඔයාලා මේක download install කරගන්න. එතකොට යාළුවනේ මේක ලස්සනට පෙන්නන අර 100ක් කරොත් 100 ගානට පොලිමට නම, පාසල, ලකුණු ඔක්කොම ටික පෙන්නනවා ෆිල් පුරවපු වෙලාවත් එක්ක. හරි යාළුවනේ, එච්චරයි කරන්න තියෙන්නේ. වීඩියෝ එක වටිනා කියලා හිතනවා නම් like එකක් දාන්න, comment එකක් දාන්න. ඔයාලා තාමත් මම subscribe කරලා නැත්නම් subscribe කරන්න. එහා පැත්තේ තියෙන bell icon එක click කරන් යන්න. මම දාන අලුත්ම වීඩියෝ ඔයාලා ළඟටම notification මාර්ගයෙන් ගෙන්න ගන්න. අපි ආයේ අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. හැමෝටම සුබ දවසක්.